දන්නු බුදුන්ගේ ශ්‍රී ධර්මස්කන්ධා පෙවිරකීති සෝද සීලේ නිබන්ධා ප්‍රථම එම පුතණුවන් හෘදයාබාධයකින් මියදුනා. එම පුතණුවන් සමග එම පුතණුවන්ට පින් පැමිණවීම පිණිස සාන්තදාබරේ මහතා පියාණන් ඒ වගේම මෑණියන් අනුලා මැතිණිය ඉල්මි දියණිය තමීෂා දියණිය මේ අය සදී පැහැදී අද සූදානම් වෙන්නේ තම ආදරණීය පුතණුවන්ට සහෝදරයාට පින් පැමිණීමේ කටයුතු සිද්ධ කරන්න. අපි දන්නවා සාමාන්‍යයෙන් මිය ගිහින් වසර 25ක් වුණත් ඒ පියාණන්ගේ මෑණියන්ගේ සහෝදරයන්ගේ හිත්වල තියෙන දයාව සහෝදර සෙනෙහස ඒ වගේම ආදරය කරුණාව මේ සියල්ල එකතු කරගෙන තමයි මේ සත්කාරය කරන්නේ. නැත්තම් කෙනෙකුට හිතෙන්න පුළුවන් අවුරුදු 25ක් ගිහිල්ලත් මොනවටද පින් පමුණවන්නේ කියන්නේ. ඒක තමයි අපේ හැදියාව චාරිත්‍රය. අද ඒ සඳහා සාන්තදාබරේ මහත්මයා මේ කටයුතු සූදානම් කරලා තියෙනවා. ඥාති හිතයිශීන් විශාල ප්‍රමාණයක් කෙරළපොළ පූරාරාම විහාරස්ථානයට එකතු කර ගනිමින් ඒ සඳහා මම ගෞරවයෙන් ආරාධනය කරනවා මේ කටයුත්ත මෙතෙන් සිට මින් ඉදිරියට එම කටයුත්තේ වැඩ කටයුතු ආරම්භ කිරීමට රද්දල්ලේ ශ්‍රී පඤ්ඤාලෝක පිරිවෙනෙහි නියෝජ්‍ය පරිවෙනාධිපති ධර්ම මහා කෝට්ටේ ශ්‍රී කල්යාණි සාමශ්‍රී ධර්ම මහා සංඝ සභාවේ කාරක සභික රාජකීය පඬිත ශාස්ත්‍රපති රද්දල්ලේ නන්දිමල හිමිපාණන් අවසරයි හාමුදුරුවනි. හොඳයි සාදුකාරයක් පවත්වන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ပါဏာတိပါတာဝေရမဏီสิกขาပဒံ සමාදියාමි อดินนาดานาเวรมณีสิกขาปดังสมาดิยามิกามิสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาดิยามิ มุสาวาดาเวรมณีสิกขาปดังสมาดิยามิ สุราเมรยมัจจปมาดัตถานาเวรมณีสิกขาปดังสมาดิยา
චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සුභූති තේනහි සුභූති ත්වං ඉමිනා සද්ධේය භික්ඛුනා සද්ධින් විහෙරියාසීති විහාරස්ථානයේ වැඩ වාසය කරන අපේ කිල්ලපන ශ්‍රී පූරාරාමයේ නාරහිම්පිට ශ්‍රී අභිහාරාමයේ අතුළු විහාර ගණේ ආධිපතිත්වය හොබවා වදාරන අපේ අතිගරු ගුරු දේවෝත්තම නායක මාහිම්පාණන් වහන්සේ ප්‍රධාන ගරු කටයුතු වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි අපේ ශාන්ත දාබරේ මෙතිතුමා අනුලා මෙතිනිය ප්‍රධාන වාසනාවන්ත පින්වත්නි අද මේ විහාරස්ථානයේට මේ සියලු දෙනා එකතු වෙලා තාම ලස්සන පින්කමක් මේ වෙලාවේ ආරම්භ කරලා සිද්ධ කරගෙන යන්නයි බලාපොරොත්තු වන්නේ. ප්‍රධාන පරමාර්ථය වසර 25කට පෙර හෘදයාබාධයකින් මියගිය ප්‍රංගිගේ සුමීර ශාන්ත දහබරේ ආදරණීය පුතුණුවන්ගේ 25 වෙනි ගුණානුස්මරණයයි අද දවස තුල සිද්ධ කරන්නට බලාපොරොත්තු වන්නේ. ආදරණීය තාත්තා අපේ ශාන්ත දාබරේ මෙතිතුමා අම්මා අපේ අනුලා මෙතිනිය ඒ වගේම විදේශගතව සිටින තමීෂා දාබරේ දියණිය ඒ වගේම ඉල්මි දියණිය මේ සියලු දෙනාමත් අපේ දාබරේ පවුලේ පින්නතුන් ආදී අනුලා නෝනා මහත්මියගේ පාර්ශවයේ පින්නතුන් ආදී අවශේෂ සියලු දෙනා එකට එකතු පාදා කරගෙනයි අද මේ කටයුත්ත සංවිධානය කරන්නේ. මේ පින්කම තුළින් බලාපොරොත්තු වෙනවා අපේ ශාන්ත දාබරේ මහත්මයාගේ පියාණන් වන පී තෝමස් දාබරේ මහත්මයා, මවන රූපා කල්යාණි දාබරේ මහත්මිය, අපේ ශාන්ත මහත්මයාගේ වැඩිමහල් සහෝදර රංජිත් මහත්මයා, ඒ වගේම දෙටු සහෝදර උපාලි මහත්මයා, අපේ අනුලා නෝනා මහත්මියගේ පාර්ශවයේ පරලෝසපත් පියදාස ඒවාපාන මහත්මයාත් ඇනී පෙරේරා මහත්මිය මේ නම් සඳහන් කළ සියලු දෙනා ඒ වගේම මෑතකදී අභාවයට පත්වන්නට යෙදුන සියලු දෙනා අනුලා මහත්මියගේ මියගිය සහෝදරයන් දෙදෙනා වන ගාමිණී මහත්මයාත් පියසිරි මහත්මයා ඒ සොයුරියන් දෙපළට පින් අනුමෝදන් කිරීමත් ඒ වගේම අපේ ශාන්ත දාබරේ මහත්මයාගේ සහෝදරයන් දෙදෙනාගේ අපේ රංජනී නෝනා මහත්මියගෙත් මාලා නෝනා මහත්මියගෙත් ඒ ආදරණීය ස්වාම පුරුෂයන් දෙදෙනා අපේ රංජනී නෝනා මහත්මියගේ
ආදරණීය සොයුර අපේ අශෝක විජේරත්න මහත්මයා ඒ වගේම දියණී ශෂිනෝනා මහත්මිය ආදී අතු සම්බන්ධ වෙලා ඉන්නවා. අපේ විජේරත්න පවුලේ මේදානෝනා මහත්මිය තුල අතු සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ වගේම අපේ මාලා නෝනා මහත්මියගේ ආදරණීය ස්වාමි පුරුෂයා දැනට මාස 2කට පමණ පෙර අතු පල්ලෝසපත් අපේ ගැමුණු මහත්මයා මේ සියලු දෙනා අද දවස තුළ සිහිපත් කිරීමයි මේ පින්කමේ පරමාර්ථය. අපේ දාබරේ පවුලේ පින්නතුන් අපේ ශාන්ත මහත්මයා මාලා නෝනා රංජනී නෝනා විදේශගත වෙලා හිටියත් අපේ අජිත් දාබරේ මහත්මයා ඒ වගේම විශේෂයෙන්ම මේ පවුලේ ඥාතීන් මේ ඥාති පුත්‍රයන් ඒ වගේම අපේ නීල් මහත්මයා ආදී අය මේ සියලු දෙනාම මේ පවුලේ ඔක්කොම එකතු පාදා කරගෙන අද මේ විහාරස්ථානයේදී මේ පින්කම සිද්ධ කරලා මේ නම් සඳහන් කළ අපේ සුමීර සාන්ත දාබරේ පුතුණුවන්ට පින් අනුමෝදන් කරන්නයි බලාපොරොත්තු වන්නේ. අපේ ශාන්ත මහත්මයා දැනට මාස 2කට පමණ පෙර ආතුව පන්සලට ඇවිල්ලා අපිට මතක් කළා පුතා නැති වෙලා වසර 25ක් සම්පූර්ණ වෙනවා. ඒක නිසා පන්සලේදී පින්කමක් කරලා මේ පවුලේ ඥාති පින්වතුන් ඔක්කොම එකතු කරගෙන ලස්සන පින්කමක් කරලා ඒ ඔක්කොටම පින් දෙන්නට අවශ්‍යයි කියන වග මතක් කළා. ඉතින් මේ පින්කම ආරාධනා කළ මොහොතේ ඉඳලා අපේ ශාන්ත මහත්මයා වස්සා ගණනාවකදී විහාරස්ථානයට ආවා. අපේ නීල් මහත්මයාත් එක්ක පෙරංජනී අම්මා මේ සියලු දෙනා එකතු පාදා කරගෙන අවස්ථා කිහිපයකදී විහාරස්ථානයට පැමිණිලා මේ පින්කම සිද්ධ කරන්න ඕනී කියන වග මතක් කළා. කරුණු කාරණා විමසුවා. මේ හැම දෙයක්ම හරිම ආසාවෙන් සංවිධානය කරන්නේ කියන වග අපිට එතුමාගේ මේ ආරාධනා කළ මොහොතේ ඉඳලා අපිට දැනෙච්ච දෙයක්. ඒක නිසා අපිත් පන්සලේ හාමුදුරුවෝ මේ පින්කම ඇත්තරම ශාන්ත මහත්මයාගේ පින්කමක් නෙමෙයි. අපේ පින්කමක් හැටියටත් අපි මේ පින්කම සංවිධානය කරන්නට යෙදුණා. මොකද ශාන්ත මහත්මයාට ඒ තරමටම ලොකු ආසාවක් තිබුණත් පුතාගේ පින්කම ඥාති ඔක්කොම එකතු කරගෙන ලස්සනට කරන්න. මේ ඔක්කොම එකතු කරගෙන බොහෝම අලංකාරවත් ලෙස සංවිධානය කරලා ඒ සියලු දෙනාට සම්බන්ධ කරගෙන ඒන ඔක්කොටම හොඳට සංග්‍රහ කරලා මේ කටයුතු සිද්ධ කරන්න ඕනි කියන වග එතුමාගේ හැසිරීම් රටාව තුළ අපි දැක්කා. ඒක නිසා මේ පින්කම ඇත්තටම ශාන්ත මහත්මයාගේම පින්කමක් විදිහට නෙමෙයි. අපි හැමෝගෙම පින්කමක් විදිහට හිතලයි අපි මේ පින්කම සංවිධානය කරන්නේ. මොකද මේ දායක පින්නතුන් අපේ දාබරේ පවුලේ ඇත්තෝ අපේ කිල්ලපන ශ්‍රී පූරාරාම විහාරස්ථානයේ ඇසුරු කරගෙන දීර්ඝ කාලයක් තිස්සේ දායකත්වයේ දරන පින්නතුන් අදට අපේ පන්සලේ කුදුමා සෑම කටයුත්තකටම මේ අත්තු පුදුම තරම් දායකත්වයක් දරනවා. පුදුම තරම් අපිට ශක්තියක්. ඉතින් ඒක නිසා මේ සම්බන්ධතාවයේ ගමේ පැරණිකම, ගමේ සම්භාවනීයකම මේ සියලු දේවල් එක්ක මේ පින්කම ඉතාම ආසාවෙන් සංවිධානය කරනවා. ඉතින් ඒක නිසා අද මේ වෙලාවේ මේ පින්කම ඉතාම ආසාවෙන් සිද්ධ කරන්නේ ශාන්ත මහත්මයා මේ කරන පින්කමට අපි එතුමා අපිට තාත්තා කෙනෙක් වගේ හරි ආදරේ පුදුම තරම් අපිට ලින්ගතුයි. ඉතින් ඒක නිසා අපි සියලු දේවල් අපි පුළුවන් විදිහට මේ පින්කම් වලට අනුගත වෙලා සම්බන්ධ වෙලා මේ පින්කම සංවිධානය කරන්නට යෙදුණා. ඉතින් අද මේ සියලු දෙනාම එකතු පාදා වෙලා මේ කටයුත්ත සංවිධානය කරලා ඒ සියලු දෙනාට පින් දෙන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් කාල වේලාව යන නිසාත් රැබෝ වෙන නිසාත් මා දීර්ඝව හුඟක් කාරණා මතක් කරන්නේ නැහැ. අපි කල්පනා කරමු මේ මොහොත තුළ උදා කරගන්න පින. සුමීර සාන්ත දාබරේ ආදරණීය පුතුණුවන්ට මේ පින් අනුමෝදන් වේවා. පුතුණුවන්ගේ සසරගත ජීවිතයේ යහපත් වේවා. මතු උපදින භවයක් පාසාම මෙවන් අකල් මරණයටපත් නොවේවා. පුතුණුවන් ඉක්මන් භවයක් තුළ පතන බෝධියකින් නිවන් සුවේ සඳහාම පුතුණුවන්ට මේ පින සසරට උපකාරම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වත්නි මා සූත්‍ර පාඨයක් සජ්ජායනා කළා. මේ සූත්‍ර පාඨයේ මෙතන ඉන්න හැමෝම නිරන්තරයෙන්ම ශ්‍රවණී කරන ලද සූත්‍ර පාඨයක්.
මේ සූත්‍ර පාඨයේ තමයි සාදු සාදු සුභූති තේනහි සුභූති ත්වං ඉමිනා සද්ධේය බික්ඛුනා සද්ධින් විහෙරෙයි යාසි. පින්නත් මේ සූත්‍ර පාඨයේ තියෙන්නේ අංගුත්තර නිකායට අයිති ඒකා දසක කියන නිපාතයට අයිති දේශනාවක්. මේ දේශනාවේ නම තමයි සුභූති සූත්‍රය. ඔන්න හොඳට මතක තියාගන්න. මොකද සූත්‍ර දේශනාවේ නම සුභූති සූත්‍රය. කොහෙද තියෙන්නේ? අංගුත්තර නිකායේ ඒකා දසක කියන නිපාතය. දැන් මේ සූත්‍ර පාඨයේ පළවෙනි වචන ටික ඇහෙනකොට ඔබට යම් අදහසක් මේ දේශනාව පිළිබඳව දැනෙන්න පුළුවන්. දැන් පළවෙනි වචන දෙක මොකද්ද? සාදු සාදු. දැන් බලන්න මේ වචන දෙක අපි කොච්චර ලස්සනට අපේ බෞද්ධ සමාජය තුල භාවිතා කරනවද? දැන් අපි මේම හිතමු. දැන් මේ දේශනාව යන අතරතුර අපි ප්‍රාර්ථනා කළොත් මේ දේශනාවේ බලයෙන් ඔබට නිවන් අවබෝධයම වේවා කියලා මම කිව්වොත් ඔබ මොකද කරන්නේ? සාදුකාර දෙනවා. ඔබට නිරෝගී සුවය මුදා වේවා කිව්වොත් ඔබ සාදුකාර දෙනවා. පුංචි ළමෙක් හාමුදුරුවනවත් දැක්කොත් මොකද කියන්නේ? සාදු. එතකොට සාදු කියන වචනේ තේරුම පුද්ගලයෙක් වෙනුවෙන් භාවිතා කරන වචනයක්ද? එහෙම නැත්නම් වෙනත් අර්ථයකින් භාවිතා කරන වචනයක්ද? දැන් පුංචි ළමෙක් හාමුදුරුවෝ නමකට සාදු කියලා කිව්වහම වෙන පුද්ගල නාමයක් වෙන්න බෑ. එහෙම වෙන්නේ නැහැ. පින්නති සාදු කියන වචනේ සරල තේරුම හොඳයි කියන අදහස. සාමාන්‍ය වචනේ නම් මැනවි කියන අදහස. අපි යමක් කිව්වහම ඒක ඔබ සාදු කියන අනුමත කිරීමක් තමයි මේ තැන්වල තියෙන්නේ. පින්වත්නි මේ සූත්‍රයේ දේශනා කරන කාලේ අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමයේ. පින්වත්නි දවසක් සවැත් නුවර ජේතවනාරාමයේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න දවසක බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න ආව හාමුදුරන් වහන්සේලා දෙනම මේ එක හාමුදුරුවෝ නමක් තමයි සුභූති. මේ සුභූති හාමුදුරුවෝ තමන්ගේ මේ ශාසනයේ එකට කටයුතු කරන කල්යාණ මිත්‍රයන් වහන්සේ නමක් එක්ක බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න ආවා. බැහැ දකින්න ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට හරි ආදරයෙන් කරුණාවෙන් ගෞරවයෙන් වන්දනමාන කළා. දැන් අපිට බැයිද කෙනෙක් වඳින ඉරියව්ව දිහා බලාගෙන මේ කෙනා මේ වැඳුම කරන්නේ ඇත්තටමද කියලා කියන්න? සාමාන්‍යයෙන් ඔබට පුළුවන් කවුරු හරි කෙනෙක් අපි හිතමුකෝ හාමුදුරුවෝ නමකට වඳිනවා කියලා. එතකොට මේ කෙනා වඳින්නේ ඇත්තටම ගෞරවයෙන්. එහෙම නැත්නම් වඳින්න ඕනි කමට වඳිනවද කියලා ඒ වඳින ඉරියව්ව දිහා බලාගෙන කෙනෙකුට කියන්න පුළුවන්ද බෑද? කියන්න පුළුවන්. දැන් සමහරලාට වයසට ගියාම දන බිම ගහලා වඳින්න අමාරු වෙන්න පුළුවන්. නේද? එහෙම අමාරුකම් තියාගෙන වඳින්න යන්නත් හොඳ නැහැ. එතකොට මොකද වෙන්නේ? අර වැඳපු ලැබපු කෙනාට එනවා වැඳපු කෙනා නැගිටින්න උදව් කරන්න. ඒක නිසා පින්වත්නි අපේ බුදු සමය තුළ නිතරම කතා කරන්නේ මනස තමයි පූර්වාංගම වෙන්නේ. අපි කරන දේවල් තුළ අපි හැමෝටම පුළුවන් නම් මේ සිත මුල් කරගත්තු දෙයක් කරන්න. ඒක වැදගත්. මොකද නිවන් දකින්නවා කියලා කියන්නේ මේ සිතේ යන්න පුළුවන් උපරිම තැනට අවශ්‍ය කරන කටයුතු සංවිධානය කිරීම. කියන්නේ සිතින් මනසින් මේක අවබෝධ කරගන්න ඕනි දහමක්නේ. ඒක නිසා කෙනෙකුට පුළුවන් නම් හිතින් ඉඳලා අනේ මේ මාගේ নমස්කාරයක්ම වේවා කියන හෘදයාංගෝම කරන්න පුළුවන් නම් ඒකත් මොකද්ද? ඒකත් හොඳ වන්දනාවක්. ඉතින් මේ හාමුදුරන් වහන්සේලා දෙනම බුදුරජාණන් වහන්සේට හරිය ආදර කෞරවයෙන් වන්දනමාන කළා. පින්වත්නි වැඳලා අවසානයේදී බුදුරජාණන් වහන්සේ මේ හාමුදුරන් වහන්සේලා දෙනමත් එක්ක හරිය සතුටින් කතා කළා. ඒ කියන්නේ බුදුවරයෙක්ගේ ස්වභාවය
මේ එන අයට එන පිළිවෙලට වාඩි කරගෙන බණ කියන එක නෙමෙයි. ඒ කියන්නේ ශ්‍රාවකයා අසන්නට සූදානමක් නැත්තම් බුදුරජාණන් වහන්සේ දේශනාව කවදාකවත් දීර්ඝ කරන්නේ නැහැ. ඒක සාමාන්‍ය බුද්ධ චරිතයේ තියෙන විශේෂ ගතියක්. කියන්නේ සමහරවල් දහස් ගාණක් එකතු වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ අරමුණු කරන්නේ එතන වැඩිපුරම ඉන්ද්‍රිය ධර්මයක් දියුණු කරගත්ත කෙනෙක්. අර සිංහලයේ වචනයක් තියෙන උපනිෂේ කියලා. එහෙම නැත්නම් හේතු සම්පත්තිය කියලා. ඒ උපනිෂේ භාවයේ මුල් කරගත්තු දේශනාවක් තමයි බුදුරජාණන් වහන්සේ නිතරම කරන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේට මේ හාමුදුරුවෝ දෙනම හරි ආදර ගෞරවයෙන් වන්දනමාන කළා. වන්දනමාන කළ අවසානයේදී පින්නත් බුදුරජාණන් වහන්සේ මේ හාමුදුරුවෝ දිනමත් එක්ක හරි සතුටින් කතා කළා. කතා කරලා අවසානයේදී බුදුරජාණන් වහන්සේ මේ හාමුදුරුවන්ගෙන් ප්‍රශ්නයක් අහනවා Taman දන්න. මේ සුභූති හාමුදුරුවන්ගෙන් ප්‍රශ්නයක් අහනවා බුදුරජාණන් වහන්සේ කෝනාමෝති සුභූති අයම් වික්ඛු. මේකේ සරල තේරුම මොකද්ද? දැන් කෝනාමෝ කියන එකේ සරල තේරුම මොකද්ද? නාම කියන්නේ නම. කෝ කියන්නේ කවරෙක්ද? අයම් වික්ඛු කියන්නේ මේ භික්ෂුව. බුදුහාමුදුරුවෝ අහපු ප්‍රශ්නේ මොකද්ද? මේ ඔබත් එක්ක ඇවිල්ලා ඉන්න හාමුදුරුවන්ගේ නම මොකද්ද කියලා තමයි අහන්නේ. පින්වත්නි මේ ප්‍රශ්නේ ඇහෙනකොටම අපි බුදුහාමුදුරුවෝ ගැන හොඳට දන්නවා නම් බුදුරජාණන් වහන්සේ පිළිබඳව හොඳ කියවීමක් තියෙනවා නම් ඒ හැම කෙනෙකුටම පින්වත්නි පුංචි ප්‍රශ්නයක් ඇති වෙන්න ඕනේ. මොකක්ද ඇති වෙන්න ඕනේ ප්‍රශ්නේ? මේ ඇවිල්ලා ඉන්න කෙනාගේ නම බුදුහාමුදුරුවෝ නමකට තේරුම් ගන්න තරම් නොහැකියාවක් තියනවද? නැහැ. එහෙනම් පින්වත්නි ඇයි බුදුරජාණන් වහන්සේ මේ හාමුදුරන්ගේ නම ඇහුවේ? දැන් අර සාමාන්‍යයෙන් අපි බුදුහාමුදුරුවෝ ගැන කියන තැන වචන භාවිතා කරනවානේ. ඔය වචන අතර තියෙන ලස්සන වචනය සබ්බඤ්ඤෝ කියලා. මොකද සබ්බඤ්ඤෝ කියන වචනේ තේරුම? සියල්ල දන්නවා. එතකොට බුදුහාමුදුරුවෝ මේ ලෝකයේ සියල්ල දන්නවා නම් මේ හාමුදුරන්ගේ නම නොදැන ඉන්න පුළුවන්ද? බෑ. නමුත් පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමක් තුල තිබෙන ලස්සන ගුණ දෙකක් මතක තියාගන්න. බුදුරජාණන් වහන්සේ තුල තියෙන ලස්සන ගුණ දෙකක්. ඒ ගුණ දෙක පින්වත්නි අපේ ජීවිතයට හරිය වැදගත්. ඔබ නිකමට හිතන්න අද අපි හැම කෙනෙක්ම මේ ශාලාවේ මේ එකට එකතු වෙලා අද මේ හැමෝම පින්දහම් කරන්නේ කාගේ වචනයකටද? බුදුරජාණන් වහන්සේගේ එක වචනයකට. දැන් අන්‍ය සමය තුල අපිට හම්බ වෙන්නේ නැහැ පින්කම් කරලා මේ විදිහට පින් අනුමෝදන් කරන ක්‍රමය. අපි හැමෝම බෞද්ධ සමාජය තුල විතරනේ කෙනෙක් මරුණාට පස්සේ පින්කම් කරලා පින් දෙන්නේ. මේ විදිහට පින් අනුමෝදන් කරන්නේ. ඒක නිසා අද අපි හැමෝම පින්වත්නි මේ එක ශාලාවක එක තැනකට එකට එකතු වෙලා අදටත් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ උන්වහන්සේගේ ධර්මයේ පිළිබඳව තියෙන පැහැදීමටයි අදටත් අපි මේ හැමෝම පින්කම් කරනවා. මතක තියාගන්න. මෙතන කවුරුත් නැහෙනේ, අපි කවුරුත් නැහෙනේ ජීවිත කාලේ බුදුරජාණන් වහන්සේ දැක්ක කෙනෙක්. බුදුහාමුදුරුවෝ පිරිනුවන් පාලා පින්වත්නි අදට අවුරුදු කීයද? 2568කට අධිකයි. හැබැයි අදටත් මේ බුදුරජාණන් වහන්සේට ලෝකයේ මිනිස්සු වඳිනවා, පුදනවා, ගරු කරනවා, සම්මාන දෙනවා, සත්කාර කරනවා නෙමෙයිද? අදටත් ලෝකයේ කොච්චර බුදුරජාණන් වහන්සේ නමක් වෙනින් මල් පූජා කරනවද? මෙතන කවුරුත් නැහැනේ බුදුහාමුදුරු ජීවත් වෙලා ඉන්න කාලේ දැක්ක කෙනෙක්. නමුත් උන්වහන්සේ නැතුණත් අපි උන්වහන්සේගේ දහම තුල පින්වත්නි බුදුරජාණන් වහන්සේ පිළිබඳව දකිනවා. අවබෝධ කරගන්නවා. එහෙනම් පින්වත්නි ඔබ නිකමට හිතන්න ලෝකයක් වඳින පුදන ලෝකයක් ගරුබුහුමන් කරන ඒ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ අපේ ජීවිතවල තිබුණත් අපේ ජීවිත ලස්සන වෙන්නේ නැද්ද?
ලෝකයක් වඳින පුදන බුදුරජාණන් වහන්සේගේ ගුණ අපේ ජීවිතවල තිබුණත් අපේ ජීවිත ලස්සන වෙන්නේ නැහැ. එහෙනම් අපේ ජීවිත කොච්චර ලස්සන වේද? අපි පින්වත්නි අද අපි හුඟා කළාට අපි හරිය යන සිතුවිල්ලට යට වෙලා අපි පුංචි රාමුවක් තුළ ජීවත් වෙන මිනිස්සු. එතනින් එහාට ගිහින් බුදුරජාණන් වහන්සේගේ ධහම ගැන අපි හැමෝටම දකින්න පුළුවන් නම් උන්වහන්සේගේ ගුණයන් අපේ ජීවිතේ රෝපණය කරන්න පුළුවන් නම් පින්වත්නි මේ ජීවිතේ කොච්චර ලස්සන වේද? පින්වත්නි බුදුරජාණන් වහන්සේ නමක් තුළ තිබෙන ලස්සන ගුණ දෙකක්. උන්වහන්සේ තුළ තියෙන පළවෙනි ගුණය තමයි පුබ්බහාසි. මතක තියාගන්න. පළවෙනි ගුණය මොකද්ද? පුබ්බහාසි. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් දැක්කාම ඉස්සෙල්ලාම hina වෙනවා. දැන් ඔබ වුණත් මම වුණත් උදේ පාන්දර ගමනක් යන්න එළියට බැස්සා වෙන්න පුළුවන්. අපි හැම කෙනෙකුටම හම්බ වෙන්නේ පාර අතු ගන්න මිනිස්සයා වෙන්න පුළුවන්. කුණු අදින මිනිස්සයා වෙන්න පුළුවන්. පින්වත්නි මේ මිනිස්සයාට අපි මෙත්සිතින් hina වුණොත් ඒ මිනිස්සයාට ඒක දවසම නිවෙන කාරණාවක් වෙන්නේ නැද්ද? දැන් ඔබ වුණත් පන්සලට ආපුවාම පන්සලේ හාමුදුරුවෝ ඔබව hina වෙලා පිළිගත්තාම ඔබට ඒක හිත නිවෙන කාරණාවක් වෙන්නේ නැද්ද? හිත නිවෙන කාරණාවක්. මතක තියාගන්න පින්වත්නි අපේ hinaව නැත්තටම නැති වෙනවා කියන්නේ අපේ හිතේ ඇතුලේ තියෙන කෙලෙස් පරයි ලෝකෙට පෙන්නන්නේ. බුදුරජාණන් වහන්සේ කවුද හම්බ වෙන්නේ? හම්බ වෙච්ච දෙදෙනා අතරින් බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම සිනාසෙනවා. බලන්න කොච්චර ලස්සන ගුණයක්ද අපේ ජීවිතවලට. පින්නති දෙවෙනි ගුණය තමයි පුබ්බභාසි. ඒ කියන්නේ මොකද්ද? බුදුහාමුදුර කවුරු හම්බ වුණත් හම්බ වෙච්ච දෙදෙනා අතරින් අවස්ථානුකූලව ඉස්සලාම කතා කරන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ. පින්නති මතක තියාගන්න බුදුරජාණන් වහන්සේ ළඟට ආපු අය. ඒ සමහර අය බුදුරජාණන් වහන්සේ ළඟට ආපු අය බුදුරජාණන් වහන්සේට මග දෙපස බැන බැන න්යාවේ. අද මම ඔය ශ්‍රමණ බවත් ගෞතමේ එලෝ මෙලෝ දෙලෝ මතරමන් කරන විදිහට ප්‍රශ්න අහනවා. ප්‍රශ්න අහන පිළිස මැද හැල්ලුවට ලක් කරනවා. හරියට මොන වගේද කියනවා නම් ලස්සන පියුම් පිරිච්ච විලකට හස්ති රාජයේ බහැලා ඒ හස්ති රාජයා ඊටාම ශනේකින් ඒ අත මේ අත ගමන් කරලා ලස්සනට තියෙන පියුම් ටික විනාශ කරලා දානවා වගේ ඒ විලේ තියෙන සුන්දරත්වය නැති කරලා දානවා වගේ හරියට එළුවෙක්ගෙන් රැවුලෙන් අල්ලගෙන ඒ එළුව ඒ අත මේ අත පොලේ ගහන්නාසී පිරිසමද බැබලි බැබලි ඉන්න බුදුරජාණන් වහන්සේ එළව මෙලව දෙලව මතරමන් කරන විදිහේ ප්‍රශ්න අහනවා කියලා න්යාවේ. හැබැයි බුදුහාමුදුරෝ ඒ අය සවැත් නුවර ජේතවනාරාමයෙන් ඇතුළට ආපුවාම කොච්චර හොඳයිද ඔබ ආපු එක. අවිලා වාඩි වෙන්න කිව්වා. අර මනුස්සයට ප්‍රශ්න අහන්න තරම් මනසක් තියනවද නේ? දැන් බුදුහාමුදුරෝ දන්නේ නැද්ද මේ මග දෙපස බැන බැන ආපුවා? බලන්න බුදුරජාණන් වහන්සේ පළවෙනි කතාව කරනවා. ඒක ඊළඟ කාරණාව තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ ඇවිල්ලා ඉන්න කෙනා තුල තියෙනවාද යම් වූ ගුණයක්. ඒ ගුණේ ලෝකෙටම පෙන්නනවා. පින්වත්නි ඔබත් මමත් ජීවත් වෙන්නේ මනුස්ස සමාජයක් තුල. මනුස්ස සමාජයක් තුල ජීවත් වෙන අපිට උදේ හවස හම්බ වෙන්නේ විවිධ අය. අපිට කවදාකවත් පින්වත්නි එක සමාන අය ජීවිතේ හම්බ වෙන්නේ නැහැ. අපි හැමෝගෙම අඩුපාඩුකම් තියෙනවා. අපි හැමෝගෙම දුර්වලකම් තියෙනවා. මතක තියාගන්න මේ කාරණාව. පින්වත්නි අපි අනෙක්ගේ අයගේ දුර්වලකම් වලට අපි නිතරම hina වෙනවා. එතකොට අපි නිතරම මතක තියාගන්න ඕනේ අපේ තියෙන දුර්වලකම් වලට අනිත් ලෝකයක් hina වෙනවා. ඒක නිසා පින්නත් මේ සමාජය තුළ අපිට හම්බෙන්නේ විවිධත්වයක්. මරණින් එහා තියෙන විවිධත්වයක්, මරණින් මෙහා තියෙන විවිධත්වයක්. දැන් අපි හැමෝම මැරිලා ගිහිල්ලා පින්නත් දිව්‍ය ලෝකයක් නැහැ හැමෝම මිනිස් වෙලා උප්පත්තිය ලබන්නේ හැමෝම තිරිසංගත වෙන්නේ නැහැ. ඒ විවිධත්වයට ලෝකේ අපි හැමෝම අයිති. ඒ විවිධත්වයක් තියෙන ලෝකේ පින්නත්නි අපි හැමෝගෙම ගතිගුණත් එහෙමයි. කෙනෙකුට තව කෙනෙක්ගේ ගුණය සමාන නොවෙන්න පුළුවන්. අපි නිතරම කරන්නේ අපි ප්‍රාර්ථනා කරන, අපි හිතන, අපි කැමති විදිහේම ගුණ නෙමෙයිද අපි අනිකාගෙන් බලාපොරොත්තු වෙන්නේ.
එහෙම බලාපොරොත්තු වෙලා ඒ කෙනා තුලින් ඒ ගුණේ නැති වුනහම අපේ ජීවිතේ කඩාගෙන වැටෙන්නේ නැත. ඒ කියන්නේ බුදු සමය තුල උගන්වන්නේ යම් පිච්ඡන් ලැබති නැතම්පි දුක්ඛ. අපි කැමති දේ නොලැබෙන එක දුකක්. ඒක නිසා අපි ඉන්නද සමාජයක් තුළ ජීවත් වෙනකොට අපි ඒක නිතරම ඔළුවේ තියෙන්න ඕනේ. අපි හැමෝගෙම සීලෙන් සමාන නැහැ. අපි හැමෝම ගුණෙන් සමාන නැහැ. අපි හැමෝම ප්‍රඥාවෙන් සමාන නැහැ. අපි පින්වත්නි අපි තුලින් තව කෙනෙක්ගේ සීලේ ඒ විදිහටම ප්‍රාර්ථනා කරනවා නම් ඒක දුර්වල සිතක්. බුදුහාමුදුරුවෝ මොකද කරන්නේ? වෙන මොකක්වත් නිසා නෙමෙයි මේ හාමුදුරන්ගේ නම ඇහුවේ. මේ හාමුදුරුවෝ තුල තියෙන එක හරි හඳ ගුණයක් තියනවාද? ඒ ගුණය ලෝකෙටම පෙන්වනවා. පින්වත්නි අපි හැමෝගෙම අඩු වැඩි වශයෙන් අපි හැමෝම තුල ගුණ ධර්ම තියෙනවා. ඒ ගුණ ධර්ම පින්වත්නි ගුණ තියෙන තැන වර්ණනා කිරීමත් අගුණ තියෙන තැන හෙළනවාටත් වඩා බුදුහාමුදුරු නිතරම කලේ එකදු හරි ගුණයක් තියනවාද? ඒ ගුණය ලෝකෙට මුස්සලා පෙන්නනවා. ඒකින් ලෝකයක් හැදෙන්න පුළුවන්. ඒකයි බුදුහාමුදුරු මේ හාමුදුරන්ගේ නම ඇහුවේ. ඒ වෙලාවේ පින්වත්නි බුදුහාමුදුරන්ට මේ හාමුදුරු උත්තරයක් දෙනවා මෙන්න මෙහෙම. භාග්‍යවතුන් වහන්සේ සද්ධා අගාරස්මා අනගාරියං පබ්බජිතෝ සද්දස්ස කුලපුත්තස්ස උපාසකස්ස පුත්තෝ. මේ හාමුදුරන්ගේ නම සද්ද කියලා කිව්වා. වෙන මොකක්වත් නෙමෙයි සද්ද කියලා කිව්වා. ඒ විතරක් නෙමෙයි. සද්දස්ස කුලපුත්තස්ස උපාසකස්ස පුත්තෝ. මේ හාමුදුරන්ගේ තාත්තගේ නම මොකද්ද? ඒත් සද්ද. දැන් ශාන්ත මහත්මයාට අපි දාබරේ මහත්තයක් කියනවා. හැබැයි තාත්තගේ නම දාබරේ. එතකොට මෙයාගේ නමත් මොකද්ද? සද්ද. තාත්තගේ නම සද්ද. පින්නන්ති සද්ද කියන්නේ පාලි වචනයක්. කියන්නේ හාමුදුරුවන්ට නම් තියන්නේ නැහැ පාලි සිංහල භාෂාවෙන්. අපිට කවදාකවත් හම්බ වෙන්නේ නැහැ ගුණසේකර හාමුදුරු, ගුණරතන ඔය වගේ හම්බ වෙන්නේ නැහැ ජයසේකර හාමුදුරුලා කියලා. අපි හැමෝටම පාලියෙන් තමයි නම් තියන්නේ. ඉතින් මේ හාමුදුරන්ගේ තාත්තගේ නම සද්ද කියලා කිව්වා. පින්නන්ති සද්ද කියන වචනේ සරල තේරුම ශ්‍රද්ධාව කියන එක. ශ්‍රද්ධාව කියන සිංහල වචනේ පාලි වචනේ තමයි සද්ද කියලා කියන්නේ. බුදුහාමුදුරන්ට මේ හාමුදුරු උත්තරයක් දෙනවා මේ හාමුදුරන්ගේ නම සද්ද කියලා කිව්වා. ඒ විතරක් නෙමෙයි සද්ධා අගාරස්මා අනගාරියං පබ්බජිතෝ. මේ හාමුදුරු ශාසනයට ආවේ ශ්‍රද්ධාවෙන්. ඒ වෙලාවේ පින්නන්ති බුදුරජාණන් වහන්සේ ප්‍රශ්නයක් අහනවා. අහපු ප්‍රශ්නේ තමයි දැන් හොඳයි මේ හාමුදුරන්ගේ නම සද්ද කියලා කිව්වනේ. ඔබ දන්නවද ශ්‍රද්ධාවන්තයෙක් තුල තියෙන ගුණාංග? ඔබ දන්නවද ශ්‍රද්ධාවන්තයෙක් තුල තියෙන ගුණාංග? දැන් අපි පින්වත්නි මෙහෙම ගමු. දැන් අපි සාමාන්‍යයෙන් බණ මඩුවකට ආපුවාම බණ මඩුවේ ඉන්න ඔක්කොම හඳුන්වනවා කවුරු කියලාද? අපි කියනවා උපාසකෙක් කියලා කියනවා. උපාසිකාවක් කියලා කියනවා. ඊළඟට සමාජයට ගියහම නෝන කෙනෙක් කියලා කියනවා. මහත්තයෙක් කියලා කියනවා. ඔබ නිකමට හිතන්න නෝන කෙනෙක් වෙනවා නම් එයා තුල තියෙන්නේ මොනවද? ඒ ගති තියෙන්නේ. මහත්තයෙක් වෙනවා නම් උපාසකෙක් වෙනවා නම් උපාසකයෙකුට ගැළපෙන ගුණාංග තියෙනවා. උපාසිකාවක් වෙනවා නම් ඒකට ගැළපෙන ගුණාංගයක් තියෙනවා. දැන් අපි සමාජය තුල අර ලස්සන සූත්‍ර දේශනාවක් තියෙනවා එක තැනක මේ සංයුත්ත නිකායේ මේ ඒ සූත්‍ර දේශනාවේ මේදී බුදුරජාණන් වහන්සේ හරි ලස්සන විග්‍රහයක් කරනවා. උන්වහන්සේ මතක් කරනවා මේ දැන් එකපාරට මේ සමාජයේ තුලට යම් කිසි කෙනෙක් ඇවිල්ලා කියනවා මම මේ විදිහේ අධිගමයකටපත් වෙලා ඉන්නේ කියලා කියනවා. දැන් අද උනත් එහෙම නැද්ද? මේ තියෙන එකපාරට ඇවිල්ලා කියනවා මම බුදු වෙලා ඉන්නේ මම සෝවාන් වෙලා ඉන්නේ සකෘදාගාමි වෙලා ඉන්නේ අනාගාමි වෙලා ඉන්නේ මම දැන් මෙත් බෝසත් ඔය වගේ අපි භාවිතා කරනවානේ. මම දැක්ක එක තැනක දාලා තිබුණා අද කාලේ හැටියට නම් පහළලා නැති නාලාගිරි දේවදත්ත විතරයි නේද ඔක්කොම පහළලා නෙමෙයි යන විදිහට. පින්නත් ඒ වගේ කෙනෙක් ළඟට බුදුරජාණන් වහන්සේ මතක් කරනවා එයාගේ අධිගමය පිළිබඳව සොයනවා නම් හොඳට ධර්මයේ පිළිබඳව දන්න කෙනෙක් ගිහිල්ලා එයා ළඟට ගිහිල්ලා එකින් එකට ප්‍රශ්න කරනවා. ප්‍රශ්න කරන්න
එයා දෙන උත්තර තුල තේරෙනවා එයා ශ්‍රද්ධාවන්තයෙක් කොට ශ්‍රද්ධාවන්තේ නෙමෙයි. එන බුදුරජාණන් වහන්සේ අහන ඔබ දන්නවද ශ්‍රද්ධාවන්තයෙක් තුල තියෙන ගුණාංග? අන්න ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේගේ දෙපතුල වැද වැටුණු මේ හාමුදුරුවෝ කියනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ ශ්‍රද්ධාවන්තයෙක්ගේ ගුණාංග දේශනා කරන නම් ඒකට තියෙන හොඳම වෙලාව තමයි මේ වෙලාව. බුදුහාමුදුරුවෝ පළවෙනි ලක්ෂණය පැහැදිලි කරනවා. පළවෙනි කාරණාව තමයි ඉද්ද සුභෝති බික්ඛු සීලවා හෝති. ඔන්න මතක තියාගන්න ශ්‍රද්ධාවන්තයෙක් තුල තියෙන පළවෙනි ගුණාංගය මොකද්ද? එයා සීලවන්ත කෙනෙක්. මතක තියාගන්න පින්වත්නි යටත් පිරිසෙන් චිත්ත ධමනයක් නැති කෙනෙක්ගේ ක්‍රියාකලාපයේ තුල උනත් අපි හැමෝටම ඒ අත මේ අත පෙරලෙන ශ්‍රද්ධාවක් නම් තියෙන්නේ. පින්වත්නි මේ ශ්‍රද්ධාවේ මේ ශාසනය නෙලා ගන්න පුළුවන් ලොකු ඵලයක් තියෙනවද? මේ ශාසනය නෙලා ගන්න පුළුවන් ලොකු ඵලයක් නැහැ. දැන් ඔය හුඟක් අය අද කියන්නේ මේ අද නම් මේ වර්තමානයේ ඉන්න හාමුදුරුවරු දැක්කාම හරියට මේ ශාසනය කලකිරෙනවා කියලා. සාමාන්‍යයෙන් කියනවනේ හුඟක් අය හාමුදුරන් වහන්සේලා දැක්කාම හාමුදුරුන්ගේ ක්‍රියාකලාපය දැක්කාම හරියට කලකිරෙනවා කියලා කියනවනේ. පින්නද ඔබ නිකමට මෙහෙම කල්පනා කරන්නකෝ. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙනවා කියන එක සරල කතාවක්ද? නෑ. උන්වහන්සේ පාරමී ධර්මයන් සම්පූර්ණ කරන්න ඕනේ. කොච්චරක් දුරටද? සමතිස් පාරමිතාව සම්පූර්ණ කරන්න ඕනේ. දැන් අපි කියනවා උන්වහන්සේගේ දාන පාරමිතාව විස්තර කරන තැන මේ අහසේ තියෙන තරුපරයන්ට දන් දුන්නලු මොනවද? ඇස්. මේ මහ පොළේ තියෙන පස්පරයන්ට දුන්නලු මොනවද? මස්. ඊළඟට මුහුදේ තියෙන වතුරපරයන්ට දුන්නලු මොකද්ද? ලේ. ඒ කියන්නේ සසර තියෙන දීර්ඝකම නෙවෙයි කියන්නේ. වෙන මොකක්වත් මේ තරමට දුෂ්කරක්‍රිය කියන්නේ දීර්ඝ කාලයක් ආවා කියන එකට ලස්සන උදාහරණයක්. ඔබ නිකමට හිතන්න භවයකට තියෙන ඇස් කීයද? දෙකයි. පින්නත් අපිට පුළුවන් ද ජීවත් වෙලා ඉන්න කාලේ අපි කාටවත් මේ ඇස් දෙකෙන් එකක් ගලවලා දන් දෙන්න තරම් අපේ හිත දියුණු කරගන්න පුළුවන්ද? බෑ. අපි මරුණට පස්සේ ඇස් දන් දෙනවා තමයි. හැබැයි අනුන්ගේ දෙයක් දීලා දාන පාරමිතාව සම්පූර්ණ වෙන්නේ නැහැ නේ. එතකොට උන්වහන්සේ තරම් සය අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කළ එහෙම දුක් විඳපු කෙනෙක් අපිට මේ ආගමික ලෝකේ හම්බ වෙනවද? නෑ. ඔබ කල්පනා කරන්න එහෙම දුෂ්කරව ලබාගත්තු උතුම් වූ සම්මා සම්බුද්ධත්වය. ඒ සම්මා සම්බුද්ධත්වය එහෙම නැත්නම් ඒ අවබෝධය තුලින් ලබාගත් උතුම් වූ ධර්මය පිළිබඳව අපි තක්සේරු කරන්නේ දුසිල්වත් පාපිස්තේගේ ක්‍රියාකලාපය තුල නම් පින්නත් ඇත්තරම දුර්වල කවුද? අපිනේ. ඒ කියන්නේ අපි බුදුහාමුදුරුවෝ දැකලා නැහැ. ඒක නිසා පින්නත්නි අපි බුදුරජාණන් වහන්සේ පිළිබඳ ධර්මයේ කෙරෙහි සංඝයා කෙරෙහි අචල ශ්‍රද්ධාවක් තියෙනවා. අර ධර්මයේ එක තැනක තියෙන ලස්සන කතාවක්. මේ බුදුරජාණන් වහන්සේගේ දවස පින්වත්නි මේ ශාසනයේ හිටපු අචලම ශ්‍රද්ධාව තිබිච්ච කෙනා තමයි සූරම්බට්ට. يعني සූරම්බට්ට කියන එක අපි එකට එකතු කරලා කියන සූරම්බට්ට කියලා. මේ සූරම්බට්ට තමයි බුද්ධ ශාසනයේ අචලම ශ්‍රද්ධාව තිබිච්ච කෙනා. මෙයා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි අතිශය අවබෝධයටපත් වෙච්ච කෙනෙක්. දවසක් බුදුහාමුදුරන්ට ධනට ආරාධනා කරනවා. පින්වත්නි දන් වළඳලා අවසානයේදී බුදුරජාණන් වහන්සේ අනුමෙවිලි දේශනාවන් කරනවා. ඒ දේශනාවන් අවසානයේදී දවසක් මේ බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ කෙරෙහි අවබෝධයටපත් වෙච්චි මෙයා මේ තවදුරටත් මේ ධර්මයේ ගැන අවබෝධය වැඩි කරගත්තා. ඉතින් බුදුහාමුදුරුවෝ මේ නිවසින් නැවත වැඩියා. මේ සිද්ධිය බලාගෙන හිටිය මාර්යා මේ සිද්ධිය බලාගෙන ඉඳලා කල්පනා කරනවා මෙහෙම ගියොත් බුදුරජාණන් වහන්සේ මේ සූරම්බට්ට සසරින් මුදවනවා. ඒක නිසා බුදුහාමුදුරන් වහන්සේ නමක්ගේ වේසේ මවාගෙන මේ ගෙදරට ගියා. පින්වත්නි ගිහිල්ලා ඉක්මනටම දොරට තට්ටු කළා. දොර ඇරලා බලනකොට බුදුහාමුදුරුවෝ. ඉතින් සූරම්බට්ට ඉක්මනටම අසුන් පනවල වාඩි කෙරුවා. වාඩි කරවලා වැඳලා අවසානයේදී අහනවා බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ මේ ඉක්මනටම වැඩියයි. ඒ වෙලාවේ සූරම්බට මේ උත්තරයක් දෙනවා මේ මාරයා මේ බුදුරජාණන් වහන්සේ විදිහට කියනවා
සූරම්බට ඉස්සෙල්ලා බණ කියනකොට මට කාරණා තුනක් පැටළුණා. මම මේක නිවැරදි කරලා යන්න ආවේ. මම බණ කියනකොට කියන්නේ මේ ලෝකේ ඔක්කොම දුකයි කියලා. මේ ලෝකේ ඔක්කොම දුක නැහැ. මේ ලෝකේ හැමදේම දුක නැහැ. මේ ලෝකේ සැපක් කියලා දෙයක් තියෙනවා. මම අනිත්‍යයි කියලා කියන්නේ එහෙම නැහැ. නිත්‍ය දේවල් තියෙනවා. අනාත්මයි කියලා කියන්නේ එහෙම නැහැ. ආත්ම වශයෙන් ගන්න දේවල් තියෙනවා. ඒක නිවැරදි කරලා යන්න ආවේ. පින්නන්ති මේ කාරණාව මතක් කරනකොටම සූරම්බට්ටගේ හිතට ආව එකම සිතුවිල්ලයි. දැන් ඔබ නිකමට හිතන්න ඒ වගේ කාරණාවක් ඔබට කවුරු හරි කෙනෙක් මතක් කළොත් ඔබගේ හිතේ ඉන්න මොකද්ද? ආයේ එහෙමනම් එහෙම වෙන්නේ නැති කියලානේ. නමුත් මෙයාගේ දින අවබෝධය බලන්න. දැන් පළවෙනි දේශනාව මොකද්ද බුදුරජාණන් වහන්සේගේ? පළවෙනි දේශනාව ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාව. පින්නද ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාවේ තියෙන සරල හරය තමයි ඒක මේ ලෝකේ කාටවත් ඒක එහෙම නෙමෙයි කියලා ආපස්සට කරකවන්න පුළුවන්. බෑ. බුදුරජාණන් වහන්සේ නමක් පින්නති කවදාකවත් කියපු වචනේ වෙනස් කරන්නේ නැහැ. අන්නේ කතාව මතක් වුණා. බුදුහාමුදුරුවෝ නමක් කවදාකවත් කියපු කතාව වෙනස් කරන්නේ නැහැ. ඒ වෙලාවේ කියනවා පවිතු මාරය ඔබ බුදුරජාණන් වහන්සේගේ නෙමෙයි කාගේ වේසේ මවාගෙන ආවත් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන අචල ශ්‍රද්ධාව කවදාකවත් මගේ වෙනස් වෙන්නේ නැහැ. පින්වත් යන්නේ වගේ ශ්‍රද්ධාවක් හදාගන්න ඕනේ මේ ශාසනය තුල නිවන් දකින්න නම්. ඔබ නිකමට හිතන්න එදා දේවදත්ත හාමුදුරුවෝ මේ සමාජයට මහා කාරණා පහක් ගෙනල්ලා කොට ගැව්වනේ. හාමුදුරන් වහන්සේලා ආරණ්‍යගත වෙන්න ඕනි, රුක්ෂ මූලගත වෙන්න ඕනි, පින්නපාතෙන් යැපෙන්න ඕනි, මස් මාංශ වලින් වැළකෙන්න ඕනි, පාංශිකුල සිවුරු දරන්න ඕනි කියලා කාරණා පහක් මේ සමාජෙට ගෙනල්ලා කොට ගැහුවනේ. ඔබ කල්පනා කරන්න අද අපි හැමෝම ඉන්න මේ සමාජයට ඔය කියන කාරණා පහ යමෙක් ගෙනල්ලා ගොඩ ගැහුවොත් මෙතනින් ඉන්න කීයෙන් කී දෙනෙක් ඒ පැත්තට යයිද? පදනමක් නැහැ, මූලයක් නැහැ, හරයක් නැහැ. පින්වත් එහෙම ශ්‍රද්ධාවකින් මේ ශාසනය යන්න පුළුවන් ලොකු ගමනක් නේ. එහෙනම් පින්වත් ශ්‍රද්ධාව කියන වචනේ මූලික අර්ථය තමයි අවබෝධය. කවුරු පිළිබඳව තියෙන අවබෝධය? බුදුරජාණන් වහන්සේ පිළිබඳව තියෙන අවබෝධය. ධර්මයේ කෙරෙහි තියෙන අවබෝධය, ශ්‍රාවක සංඝයා කෙරෙහි තියෙන අවබෝධය. ඒ අවබෝධයට පත්වෙච්ච කෙනාට විදුවෙන් භාවිතා කරන උසස් වචනයක් තමයි ශ්‍රද්ධාව කියලා කියන්නේ. පින්නත් ඒ වගේ ශ්‍රද්ධාවක් අපි මේ ශාසනය හදා ගන්න ඕන. එහෙනම් ශ්‍රද්ධාව තියෙන කෙනා එයා බුදුහාමුදුරන්ගේ ධර්මයේ දන්නවා. ධර්මයේ දන්න කෙනා බුදුහාමුදුරෝ යමක් කරන්න එපා කිව්වද ඒ දේ කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ප්‍රාණඝාතය කරන්න එපා කිව්වද ඒක කරන්නේ නැහැ. අදත්තානාදී කරන්න එපා කිව්වද ඒක කරන්නේ නැහැ. ඇයි යා බුදුහාමුදුරන්ගේ ධර්මයේ ගැන දන්නා බලන්න යා පිරිසිදු සීලයක් රකින්න ශ්‍රද්ධාවන්තයා. පින්නති දෙවෙනි කාරණාව තමයි ඉද සුබෝධි බික්කු බහුස්සතෝ හෝති. පින්නති බහුස්සතයි කියලා කියන්නේ ධර්මයේ පිළිබඳ හොඳට දන්නවා. ඒ කියන්නේ අපි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළිබඳව නිවන කියන කතාව පිළිබඳව අගමුල මැද හොඳට දන්නවා. දැන් අද නම් ලංකාවේ හුඟක් අය නිවන කියන වචනය තුලත් හුඟක් අය හිර වෙලා ඉන්නේ. නිවන කියන්නේ මරණින් මත්තේ ලැබෙන උසස් තත්ත්වයක් හැටියට අපි හුඟක් අය හිතන්නේ. දැන් ඒක නිසානේ අපි අභිමුඛේ කවදාකවත් නිවන් සුව පතනවද? නෑනේ. දැන් උදේ පාන්දර කවුරු හරි ගමනක් යන්න එනකොට උදේ පාන්දර කවුරු හරි කෙනෙක් හම්බෙලා කිව්වොත් එහෙම අනිවාර්ය නිවන් සුව ලැබෙන්න ඕනේ කියලා. මොකද වෙන්නේ? අපි හැමෝම හිතන්නේ මරා ගන්න කියන වචනයක් කියලා. අපි හැමෝගෙම සිත්වල තියෙන මේ කාරණාව. අපි හැමෝම හිතන්නේ මේ නිවන කියන්නේ මරණින් මත්තේ ලැබෙන දෙයක් කියලා. පින්නත් එහෙම දෙයක් නෙමෙයි. ඒකට අපිට නිවන කියන්නේ මෙන්න මේක කියන එක පිළිබඳව අපිට පුළුල් දැක්මක් ඕන. ඒ දැක්මට පින්නත් හොඳට දහම් දැනුම අවශ්‍යයි. අන්නේ දහම් දැනුමට තමයි පින්නත් බහුශ්‍රතයි කියලා කියන්නේ. අර ලස්සන කතාවක් තියෙනවා පින්නත් ධර්මයේ එක තැනක ඒ බුදුරජාණන් වහන්සේගේ දවසේ හිටියා මේ අලවුනුවර අලව් රජතුමාගේ පුතා හත්තක ආලවක. කියන්නේ හත්තක ආලවක කියන්නේ අනාගාමී තත්ත්වයට පත්වෙච්ච කෙනෙක්. ඔය හත්තක ආලවක තමයි එදා ආලෝක යක්ෂයාට බිලි වෙන්න හිටියේ. එයා බේර ගන්න තමයි ආලෝක යක්ෂයා দমনය කළේ. ඉතින් ආ අනාගාමී තත්ත්වයට පත්වෙච්ච කෙනෙක්. ඉතින් පත්වෙච්ච මෙයා දවසක් මේ ඇතරම පරලොව ගිහිලා අනාගාමී තත්ත්වයට පත් වෙලා මේ බඹතලයේ උප්පත්ති ලැබුවා.
ඉතින් පින්නත් මෙයා බුදුරජාණන් වහන්සේ හොයාගෙන ආවා. හොයාගෙන ආපෙලා බුදුරජාණන් වහන්සේ අහනවා හතක ඔබට මේ මනුෂ්‍ය ලෝකයේ තුල ඉන්නකොට ඔබට දැනෙච්ච කාරණා තියෙනවා. අන්න ඒ වෙලාවේ ලස්සන කාරණා තුනක් මතක් කරනවා. පළවෙනි කාරණාව තමයි බුදුහාමුදුරනේ මම මේ බුදුහාමුදුරන් මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න කාලේ ඔබ වහන්සේගේ රූපේ මේ දැන් දැක්ක ඇති කියලා සතුටුුනේ. තව දකින්න තියෙනවා නම් හොඳයි කියන අදහස තමයි හැමදාම තිබුණේ. ඔබ වහන්සේ යම් තැනකද දේශනාවක් කරන්නේ ඒ දේශනාව මට අනේ හැමදාම අහන්න තියෙනවා නම් හොඳයි කියන සිතුවිල්ල තමයි මගේ හිතේ තිබුණේ. ඒ විතරක් නෙමෙයි ඔබ වහන්සේගේ ශ්‍රාවක සංඝයාට මගේ මේ ඇත්වලින් තව උපස්ථාන කරන්න තිබුණා නම් හොඳයි කියන සිතුවිල්ලයි තිබුණේ. දැන් එහෙම කියනකොට සමහර අය කියනවානේ අද කාලේ ඉන්න හාමුදුරුවෝ වගේ නෙමෙයි ඒ කාලේ හිටපු හාමුදුරුවෝ කියලා. දැන් ගාක් බෞද්ධය හැප්පෙන්න වගේ දැන් වලනේ. පින්නදි පුද්ගල සමාජයක් කියන්නේ හැමදාම ගැටලු ප්‍රශ්න වලින් පිරිච්ච තැන. දැන් බුදුහාමුදුරන්ගේ දවස බුදුහාමුදුරන්ගේ ඇස් ඉදිරි පිට දීම මේ ශාසනය දෙකට කඩාගෙන කියන්නේ මේ දේවදත්ත හාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ පරිනිර්වාණයටපත් කරන්න ගල් පෙළුවනේ. හැබැයි සත්පුරුෂය කම්පා වුණේ නෑනේ. මම නම් කියන්නේ අන්නේ වගේ ශ්‍රද්ධාවක් මේ ශාසනය හදාගන්න. ඒක නිසා පින්වත්නි අපිට මේ ධර්මයේ තියෙන උපරිම ඵලය තමයි ධර්ම අවබෝධය නිවන. ඒ කියන්නේ සත්‍ය සෙවීම. මම නම් නිතරම කියන්නේ ඕකට වැඩිපුර කාරණාව ඕනේ නැහැ. යමෙකුට පුළුවන් නම් සතර පෙරනිමිති ගැන දැනගන්න එයාට ඒ කාරණාවත් ඇති. දැන් සතර පෙරනිමිති වල පළවෙනි කාරණාව මහල්ලෙක්නේ. කියන්නේ මහල්ලෙක් කියලා කියන එකෙන් මේ වයසට ගිය හොඳටම කෙස්රැලි වැටිච්ච කෙනෙක් කියන එක නෙමෙයි. අපි හැමෝම වයසට යනවා. මේ ලෝකේ නෑනේ පින්නාදී බෙහෙත් පෙත්තක් නොබීපු කෙනෙක්. අපි හැමෝම විවිධ බෙහෙත් වලින් අපි විවිධ විදිහට බෙහෙත් බොනවා. අපි කවුරුත් නෑනේ මේ ලෝකේ සදාකාලික ජීවිතයට උරුමගම් කියනවා. බෝසතාණන් වහන්සේ එදා සිද්ධාර්ථ කුමාරයා හැටියට දැක්කේ ඒ කාරණා. මේ ඉපදෙන සත්වයාට මෙන්න මේ කියන වයසට යාම, ලෙඩ දුක් ඇදීම, මරණයටපත් වීම නම් මේ ලෝකේ උරුම එකම දේ ඊදී නිවන මාර්ගයක් සොයාගෙන යාමනේ උන්වහන්සේ සිද්ධ කළේ. අද හුඟක් වෙලාවට මේ බුදුහාමුදුරන්ගේ අපි දකිනවා මේ සතර පෙරනිමිති වලට පවා අර්ථකථන සිද්ධ කරන්නේ. පින්වත්නි යමෙකුට ඇති සතර පෙරනිමිති මේ බුද්ධ චරිතයේ තියෙන ලාමක වූ සරල කාරණා වුණත් ඇති නිවන් දකින්න. ඇයි? ඔය කියන කාරණා නැවත නැවත සිද්ධ වෙනවා නම් උප්පත්තියත් එක්ක ඉපදීම නිසා නම් අපි හැමෝම වයසට යන්නේ, ලෙඩ දුක් හැදෙන්නේ, මරණයටපත් වෙන්නේ. එහෙනම් නිවන කියන්නේ මොකද්ද? ඉපදෙන්න තියෙන සියලු දේවල් නැති කරලා දාන්නේ. අන්න ඒකට පිළිනදී අපිට දැනුමක් අවශ්‍යයි. මෙන්න මෙතනට යනවා කියන අපිට අවබෝධයක් අවශ්‍යයි. අන්නේ අවබෝධයට කියන අපිට නැති බහුශ්‍රුත භාවය කියලා. ධර්මයේ ගැන තියෙන පුළුල් අවබෝධය. පිළිනදී කාල වේලාව විවරගෙන යන නිසා මම කෙටියෙන් ඊළඟ කාරණා ටික විස්තර කරන්නම්. පිළිනදී ඊළඟ කාරණාව තමයි ද සුබෝධි බික්කෝ කල්යාණ මිත්‍රෝ හෝති. ඒ කියන්නේ මොකද්ද? නිවන් දකින්න නම් අවශ්‍ය කරන පළවෙනි කාරණාව මොකද්ද? එක කාරණාවක් තමයි ධර්මයේ කල්යාණ මිත්‍ර සේවනය. නිවන් දකින්නට අවශ්‍ය කරන පළවෙනිම ගුණාංගයක් හැටියට පින්වත් අපිට කල්යාණ මිත්‍ර ආශ්‍රය ගන්න පුළුවන්. මම මෙහිම ඔබකින් ප්‍රශ්නයක් ඇහුවොත් පින්වත්නි මේ ලෝකේ බෝ වෙන්නේ ලෙඩ විතරද? මොකක්ද ඔබට දෙන්න තියෙන උත්තරේ? මේ ලෝකේ බෝ වෙන්නේ ලෙඩ විතරද? නෑ මොනවද බෝ වෙන්නේ? සිතුවිලි කියනවා බෝ වෙන්නේ නැද්ද? කෙනෙක් සිතට පතන විදිහටම තව කෙනෙක් සිතන්න පතන්න අපි පුරුදු වෙන්නේ නැද්ද? ඔය සමහර වෙලාවට අම්මලා තාත්තලා කියන්නේ පුංචි කාලේ දරුවා අපි හැදුවා ඒ දරුවා අද හුඟක් ලඩ වෙනස් වෙලා කියලා. අන්න බලන්න ආකල්ප මේ වෙනස කියන එක ඇති වෙන්නේ ප්‍රධාන වශයෙන් මොකක් එක්කද? පුද්ගලයාගේ අසුරත් එක්ක. මතක තියාගන්න පින්වත්නි මේ ශාසනයේ නිවන කියන්නේ අංක දෙකට දැම්මොත් පළවෙනිම කාරණාව මොකද්ද? කල්යාණ මිත්‍ර ආශ්‍රය. පින්වත්නි ඔබත් මමත් හැමෝම ජීවිතේ නිතර මතක තියාගන්න ඕනි කාරණාවක් කියනවා. ඒ තමයි මේ ජීවිත ගමනේ පින්වත්නි අපිට විවිධයි එකතු වෙනවා. ඒ ජීවිත ගමනේ විවිධයි අපිව දාලා යනවා. අපි අත්හැරලා යනවා. කවදාකවත් පින්වත්නි අත්හැරලා යන අය වෙනුවෙන් හඬන්න කාලය ගත කරන්න එපා.
අපේ සමාජයේ හුඟක් අය අත්හැරලා වෙන් වෙලා යන අය වෙනුවෙන් අපි හඬනවා ගලපෙනවා. මේ සංසාර ගමනේ පින්නත් අපිව අත්හැරලා යන අය වෙනුවෙන් කවදාකවත් හඬන්න වැළපෙන්න ඕනේ නැහැ. මොකද ඒ කල්යාණ මිත්‍රය අපි එපා කියලා කිව්වා නම් දැන් දන් දෙන්න ඉස්සෙල්ලාම අපි අත්හැරලා යන්නේ කවුද? දන් දෙන්න අකමැතියි. සිල් රකින්න අපි අත්හැරලා යන්නේ කවුද? සිල් රකින්න අකමැතියි. නිසා මේ අපි අත්හැරලා යන අය වෙනුවෙන් හඬන්න වැළපෙන කාලේ වෙන් කරන්න එපා. අසුර කියන එක ජීවිතයේ හාත්පසින්ම අපි හැමෝම වෙනස් කරනවා. අපි නිකමට හිතුවොත් එදා අජාසරත් රද්දරුවන්ට දේවදත්ත හාමුදුරුවෝ හම්බ වෙනවා. ඒ දේවදත්ත හාමුදුරන්ට අජාසත් නැතුව දේවදත්ත හාමුදුරුවෝ නැතුව වෙන හාමුදුරුවෝ නමක් හම්බුණා නම් එනම් අජාසත් රජු ආනන්තරී පාප කර්මයක් කරගයිද? අපේ පින්වත්නි ජීවිත වෙනස් වෙලා යනවා. මොකක් නිසාද? අසුර නිසා. ඒක නිසා මේ අම්මලා තාත්තලා නිරන්තරයෙන් මේ ගැන කල්පනාවෙන් වගබලාගෙන කටයුතු කිරීම නිතරම ජීවිතයට වටිනවා. පින්නත ඊළඟ කාරණාව තමයි ඉද සුබෝධි බික්කු සුවචෝ හෝති. ඒ කියන්නේ අපි නිතරම කියන දේ හොඳට අහන්න ඕන. කියන දේ නිතරම අහුම්කන් දීමේ ස්වභාවයත් අපේ ජීවිතේ තියෙන උතුම් ගුණාංගය. මමම හරිය මම සිතන විදියම හරිය කියන සිතවිල්ලට යට වෙන්නේ නැතුව අනේකා සිතන පතනදී සමහරලාට හරි වෙන්න පුළුවන්. හැබැයි ගලප ගැනීම අපි හැම කෙනෙකුගේම යුතුයකමක්. ඒක නිසා නිතරම අහුම්කන් දීම අපේ ජීවිතේ තියෙන්න ඕන කතාවක්. පින්නත ඊළඟ කාරණාව තමයි ද සුබෝධි බික්කු ධම්මකාමෝ හෝති. හුඟක් අය පින්නත මේ ධර්මයට හරිය කැමති. නිවන් දකින්නට නම් අවශ්‍ය කරන ඊළඟ ගුණාංගය තමයි පින්නත ධර්මයට කැමැත්ත තියෙන්න ඕනේ. ධර්මයේ නැති කාටවත් පින්නත නිවන් දකින්න අමාරුයි. දැන් ඔය හුඟක් වෙලාවට ධර්මයට කැමති නැහැනේ හුඟක් අය. අර බුදු සමය තුල තියෙන ලස්සන උපමාවක් පින්නවත්නි. මේ උපමාව තමයි දැන් අර ධර්මයේ තියෙන ලස්සන කතාවක් පින්නවත්නි කැලේකට ගිහිල්ලා මිනිස්සෙක් ලීයක් කපාගෙන එනවා. ඒ ලීය කපාගෙන එන මිනිස්සයා හිතනවා මේ ලීයෙන් හැඩතල මවන්න ඕනේ කියලා. පින්නවත්නි හැඩතල මවන්න ඕනේ කියන කෙනා යතු කැටයක් අතට ගන්නවා. එතකොට මට කියන්න යතු කැටේට අවශ්‍ය පරිදි ලීය සකසනවද? ලීයට ඕනි විදිහට යතු කැටේ හදා ගන්නවා. මොකක්ද උත්තරේ? යතු කැටේට අවශ්‍ය පරිදි ලීය රැහැලා අපි හැඩතල මවා ගන්නවා. පින්නත් අපේ ජීවිතයත් ඒ වගේ. මේ ධර්මයේ අසන්න අපේ ජීවිතයේ තියෙන අඩුපාඩුකම් මොකද කරන්න ඕනේ? අපි එකින් එකට රැහැලා අයින් කරන්න ඕනේ. මොකද අපි හුඟක් වෙලාට ලෝකයේ තියෙන අපේ දුර්වලකම් ලෝකයේ පෙන්නගෙන යන ගමන මේ අපි හැමෝම යන්නේ. ඒක නිතරම මතක තියාගන්න ඕන කාරණාවක්. නිවන් දකින්න නෙමෙයි ජීවත් වෙන්න. අපි ලෝකයේ තියෙන අපේ දුර්වලකම් අපි ලෝකෙටම පෙන්නනවා. හැබැයි අපි දන්නේ නැහැ ලෝකයක් ප්‍රයෝජනෙ ගන්න අපේ තියෙන දුර්වලකම් වලින්. ඒක නිතරම ඔළුවේ තියෙන ඕන කතාවක්. අපි සමාජලාට පුද්ගලයෙක්ගේ ජීවිතවල අපි ඔක්කොම අද ලෝකෙටම ප්‍රදර්ශනය කරමින් යන ගමනක් නෙමෙයි තියෙන්නේ. හැබැයි ඒ ප්‍රදර්ශනය කිරීම අපේ ජීවිතවල කන පිට පෙරලෙනවා කියන එකත් අපි නිතරම මතක තියාගෙන කටයුතු කරන්න පුළුවන් නම් වටිනවා. පින්නත් ඊළඟ කාරණාව තමයි ඉද සුබෝධි බික්කු තත්රූපාය විමංසාය තත්ත දක්ඛෝ හෝති අනලසෝ. ඒ කියන්නේ පින්නත් මේ ලෝකේ අපි හැමෝටම පැවරෙන වගකීමක් තියෙනවා. අන්න ඒ වගකීමේ අපි දක්ෂයෙක් වෙන්න ඕනේ. කියන්නේ අපි හැමෝටම පින්නත් මේ සමාජය තුළ පැවරිච්ච වගකීමක් තියෙනවා. අන්න ඒ වගකීමේ දක්ෂයෙක් වෙන්න ඕනේ. දැන් අපි බලන්න අද සමාජය තුළ ඉන්න තරුණ දරුවෝ වැඩිපුර ඉන්නේ අන්තර්ජාලයේනේ. වැඩිපුර හුඟක් දරුවෝ ඉන්නේ අන්තර්ජාලයේනේ. ඒ අන්තර්ජාලයේ ඉන්න දරුවෝ සමහර වෙලාවට අන්තර්ජාලයත් එක්ක විවිධ අය ජීවිතේ හම්බ වෙනවා. විවිධ අය ඇසුරු කරනවා. හැබැයි සමහර අය රටේ ලෝකේ කිරවලේ එහා පැත්තේ. අපි ඒ අය පිළිබඳව මොනවද නොදන්නේ? ඒ අය අනේන ගමන බිමන කතා කරන දේවල් උදේට කෑවේ මොනවද, දවල්ට කෑවේ මොනවද, රැයට කෑවේ මොනවද කියලා හැමදේම දන්නවා. හැබැයි පින්නත් අපි කවදාකවත් අපේ ජීවිතේ ලිප ළඟ ඉඳගෙන බත් ටික තඹ දුන්න අම්මලා තාත්තලා කෑවුවද කියන දරුවන්ට හොයන්න වෙලාවක් නෑ. හැබැයි ඒ දරුවා ඒ අම්මලා තාත්තලාටත් ආසාවක් ඇති. ඒ දරුවොත් එක්ක එක දවසක් හරි ටිකක් එළියට ගිහලා රැය කෑම ටිකක් ගන්න. ඒ නිසා නිවන් දකින්නවා කියලා කියන්නේ පින්නත් කවදා හරි ගිහින් එක තැනකදී මේ ඔක්කොම අතාරිනවා කියන එක නෙමෙයි.
අපි නිවීමක් නම් සොයාගෙන යන්නේ ඒ නිවීම අපි මේ මොහොතේ විඳින්න ඕනේ. මරණින් මත්තේ ලැබෙන දෙයක් කියන තරකය තුල සිර වෙලා ඉන්න නැතුව ඒ නිවන් සුවේ මේ මොහොතේ අපි හැමෝම විඳින්න ඕනේ. එහෙනම් පින්වත්නි කෙනෙකුට හිතෙන්න පුළුවන් මේවා සරල කාරණා කියලා. නෑ පින්වත්නි. අපි හැමෝටම මේ පැවරෙන වගකීමේ උනත් අපි දක්ෂයෙක් වෙන්න ඕනේ. ඒකයි බුදුහාමුදුරුවෝ මෙතන තත්‍රෝපාණි විමාංශය තත්ත දක්කෝ හෝති අනලසෝ. අපිට පැවරිච්ච වගකීම් වල දක්ෂයෙක් අනලස ඒ යුතුයකම් කරන්න ඕනේ. මෙන්න මේ කියන ಗುಣධර්ම සම්පූර්ණ කරන කෙනාට පින්නති පුළුවන්කම තියෙන චතුර්ථ ධානයේ දක්වා හිත දියුණු කරන්න. පින්නති චතුර්ථ ධානයේ දක්වා හිත දියුණු කරගත්තු කෙනාට පහළ වෙනවා අපුබ්බේ නිවාසානුස්ෘති ඥානෙ. ඒ කියන්නේ මොකද්ද? පෙරවිසු කඳ පිළිවෙල දකින්න පුළුවන්. පින්නති ඔබට අවස්ථාවක් හම්බ වුණොත් සංසාර ගමනේ අනාදිමත් කාලයක් ඔබ මේ දක්වාම මැරෙමින් ඉපදෙමින් ආපු අවස්ථාවන් ඔබට බලන්න අවස්ථාවක් ඔබට උදා වුණා. ඔබ නිකමට හිතන්න ඔබ කැමැතිද ආයි මේ සසරට වැටෙන්න? ඔබ සංසාර ගමනේ අප්‍රමාණ දුක් විඳේවා. අවසාන මොහොතේ හුස්ම ටික යවා ගන්න අපි දුක් විඳ විදි. ඒවා ලෝකේ අපිට කවදා හරි අවස්ථාවක් හම්බුණා. ඒක නා කැමැතිද පින්වත්නි නැවත මේ සසරට වැටෙන්න? වැටෙන්න කැමති නෑ. අන්න එහෙම නොවැටෙන්න කැමති කෙනෙක් හැටියට ඉඳපු මේ හාමුදුරුවෝ එක දිගටම වැඩ වාසය කරන්න පුළුවන්. මේ හාමුදුරුවෝ එහෙම සසරේ නැවත නැවත වැටෙන්නේ නැති තැනට වැඩක් කරගෙන තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? ධර්මය අවබෝධ කරගත්තු කෙනෙක්. ඒක නිසා බුදුහාමුදුරුවෝ ගන්නනවා සාදු සාදු සුභෝති. සුභෝති භික්ෂු ඊටාම හොඳයි. තේනහි සුභෝති. එහෙනම් සුභෝති භික්ෂු ඔබ මේ හාමුදුරුවොත් එක්ක දිගටම ඉන්න. ඒකෙන් ඔබට යහපතක් මිස අයහපතක් වෙන්නේ නැහැ. ලාභයක් මිස අලාභයක් වෙන්නේ නැහැ. ඒක නිසා අප්‍රමාදව කටයුතු කරලා මේ අසුර තුලින්ම උතුම් ධර්ම අවබෝධය කරා ගමන් කරන්න හිත හදාගන්න කියන කතාව බුදුරජාණන් වහන්සේ උන්වහන්සේට අනුදැනවදාලා. ඔබටත් මේ දේශනාව සසර ගමන නිමා කළ ලබන්න පුළුවන්. නිවන පිණිසම සසරට උපකාරම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අද අපේ ශාන්තදාබරේ මහත්මයා අනුලනෝන එකතු වෙලා මේ සිද්ධ කරගත පින්කමේ උදා කරගත පින අපි මුලින්ම දෙවියන්ට අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. උදා කරගත් පින 25 වසරකට පෙර ආතු පල්ලෝ සපත් ආදරණීය පුතුණුවන් අපේ සුමීර ශාන්ත දාබරේ පුතුණුවන්ට මෙපින් අනුමෝදන් වේවා. තෝමස් දාබරේ පියාණන්ට මෙපින් අනුමෝදන් වේවා. අපි කවුරුත් දන රූපා කල්යාණි දාබරේ මෑණියන්ට මෙපින් අනුමෝදන් වේවා. රංජිත් මහත්මයාට මෙපින් අනුමෝදන් වේවා. උපාලි මහත්මයාට මෙපින් අනුමෝදන් වේවා. පියදාස හේවාපාන මහත්මයාට මෙපින් අනුමෝදන් වේවා. අනී පෙරේරා මහත්මියට මෙපින් අනුමෝදන් වේවා. ගාමිණී මහත්මයාටත් පියසිරි මහත්මයාටත් මෙපින් අනුමෝදන් වේවා. අශෝක මහත්මයාටත් ගැමුණු මහත්මයාටත් මෙපින් අනුමෝදන්ම වේවා කියන ප්‍රාර්ථනාවෙන් සෑම දිනම ශබ්ද නගා කියන ඉදම්මේ ඥාතිනං හෝතු. උදා කරගත් පින අපේ ශාන්ත මහත්මයාට අනුලා නෝනා මහත්මියට තමීෂා දියණියට ඉල්මි දියණියට මෙපින් පිහිටේවා. සම්බන්ධ වෙලා ඉන්න අපේ මාලා නෝනා රංජනී නෝනා ඒ වගේ මිතාලී පදිංචිව සිටින අපේ අජිත් මහත්මයා බානි නෝනා ඒ වගේම අපේ විශේෂයෙන්ම අපේ නීල් මහත්මයා ඒ පවුලේ ආදී අවශේෂ සියලු දෙනාට අපේ
සරිතාදී සියලු දෙනාම සම්බන්ධ වෙලා ඉන්නවා. දාබරේ පවුලේ බොහෝ ඇතු සම්බන්ධ වෙලා ඉන්නවා. අපේ හඳුන්ගේ පවුලේ බොහෝ ඇතු ඉන්නවා. අපේ දයාලේනගේ අම්මා, අපේ මිල්ලි සම්මලාදී ඒ පින්නතුන් සම්බන්ධ වෙලා ඉන්නවා. අපේ දිසානායක මහත්මලා, අපේ කුමාර මහත්මලා ආදී අවශේෂයි සම්බන්ධ වෙලා ඉන්නවා. බොහෝ පිරිසක් මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්නවා. අපේ අශෝක මහත්මයාගේ පවුලේ අපේ මේ දනෝනත් ජයතිලක මහත්මයා ඇතුළු ඇත්තෝ සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ ආදී බොහෝ විශාල පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඒ සෑම සිළු දිනාටම මෙපින් පිහිටේවා. ඔබ හැම කරන කියන සීල කටයුතු සාර්ථක වේවා. ශාන්ත මහත්මයාට මේ පින්කම ඉතාම ආසාවෙන් කරේ. හරියට ලොකු බලාපොරොත්තු තියාගෙන ආසාවෙන් පුතුණුවන්ගේ පින්කම නෝනත් එක්ක එකතු වෙලා දාබරේ පවුලේ ඔක්කොම සම්බන්ධ කරගෙන ළඟ ඉඳගෙන මේ ඔක්කොම උදව් කරා. ඔක්කොම සම්බන්ධ වුණා. අපේ නිල් මහත්මයාට හරියට මේකට වෙහෙසුණ රංජනී අම්මලා, මාලා අම්මලා, අපේ තාලේ ඉන්න අජිත් මහත්මයා මේ අත හරියට මේකට උදව් උපකාර කළා. අපේ සරිත ආදී අත සම්බන්ධ වෙලා ඉන්න ඒ දරුවන් ආදී ඔක්කොම මේකට එකතු වුණා. මේ පින්කම් ලස්සනට සිද්ධ කළා. ඉතින් මේ වෙලාව උදා කරගත් සියලු පින් මේ පින්කම සිද්ධ කළ සැමට පිහිටේවා. මේ අය කරන කියන සීල කටයුතු සාර්ථක වේවා. තුරුණුවන්ගේ අනන්ත ගුණ බලයෙන් ඔබ හැමට යහපතක් උදා වේවා. උතුම් ධර්ම අවබෝධයේ පිණිසම මේ පින සසරට උපකාරම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සම්බන්ධ වෙලා ඉන්න සැමට අපි ජයන්ත මහත්මලාදී අත සම්බන්ධ වෙලා ඉන්න අය ආදී නම් සඳහන් කළ නොකළ සෑම දිනාටම උතුම් ධර්ම අවබෝධයේ මුදා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන ඔහොම වන්දනා කරගන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සෑම දිනාටම තෙරුවන් සරණයි. දෙව්රම් වේරේ හිමි වැඩ සිටි සමයේ මා සිටියානම් සමිඳුනි ඔබ පිළිසරණ පතා මම එමි බවඳුරු කතර ගෙවා සහසක් දුම්නස් දුක් ගිනි අතරේ දැවෙන මහද සිතිවිලි ගිනි අඳුරේ සමිඳ ඔබේ පිළිරුව දුටු පමණින් නිවි නිවි යන අරුමය කිමද දෙව්රම් වේරේ හිමි වැඩ සිටි සමයේ මා සිටියානම් සමිඳුනි ඔබ පිළිසරණ පතා මම එමි බවඳුරු කතර ගෙවා ජීවමානවම හිමි දැක ගන්නට මානෙත කළ පින් මන්ද බව වැටහේ එහෙයින් හිමි අනුරුව අභියස සිට බවුන් වඩමි